මම කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කතා කරා එරර් ඩිටෙක්ෂන් කරෙක්ෂන් එකම මම කතා කරා කොහොමද මීඩියා ඇක්සස් කරන්න කියලා. දැන් අපි මේ ඊළඟට අපිට තියෙන කතා කරන්න එක එක ස්කේලර් නෙට්වර්ක් සහ නෙට්වර්ක් වල පාවිච්චි වෙන ස්විපින් ටොපොලොජිස් ගැන. ඒතර අපිට ප්‍රධාන ටර්ම්ස් තුනක් ගැන කතා කරන්න තියෙනවා. එකක් තමයි WAN, අනිත් එක තමයි LAN, අනිත් එක තමයි MAN. මේ ටර්ම්ස් තුන ගැන කියලා ඉන්න. WAN කියන්නේ wide area networks, එතකොට LAN කියන්නේ local area networks, එතකොට MAN කියන්නේ metropolitan area networks. එතකොට LAN කියන්නේ local area network. නමේම තියෙනවා සාමාන්‍යයෙන් පොඩි ස්කේල් එක කම්පියුටර් නෙට්වර්ක්ස්. ඒ කියන්නේ කාමරයක තියෙන කම්පියුටර්ස් 4-5ක්. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඒක සාමාන්‍යයෙන් එක්තරා කාමරයක් ඇතුලේ එහෙම නැත්නම් පොඩි වපසරයක් ඇතුලේ කියන්නේ ඒක කාමරයක් වෙන්න පුළුවන්, ඒක හෝල් එකක් වෙන්න පුළුවන්. වගේ ඉතාමත් ඩිවයිසස් සාමාන්‍යයෙන් 20ක 30ක උපරිම වගේ තියෙන පොඩි නෙට්වර්ක් එකට තමයි අපි local area network එකක් කියලා කියන්නේ. එතකොට WAN එකක් කියන wide area network එක කියන්නේ මේ LAN කිහිපයක එකතුවක්. මේ ෆොටෝ එකත් උනට බලන්න පුළුවන්. මේක සාමාන්‍ය කාමරයක තියෙන devices ටිකක් වගේ. ඒතර ඒ වගේ local area networks කිහිපයක් එකතුලා තමයි WAN එකක් හැදෙන්නේ. ඒතර WAN එක සාමාන්‍යයෙන් අපි භූගෝලීය විද්‍යාව කියන්නේ අපි සාමාන්‍යයෙන් geographical distance එක ගත්තොත් සාමාන්‍යයෙන් විතර දෙන පරාසය ගත්තොත් කිලෝමීටර් 30කට වඩා වැඩි. 30කට වඩා වැඩි. ඒතර සාමාන්‍යයෙන් අපි දන්න ලොකුම wide area network එක තමයි ඉන්ටර්නෙට් එක. ඉන්ටර්නෙට් කියන්නේ අපි කියන සාමාන්‍යයෙන් පොත්‍ර සාමාන්‍යයෙන් ටෙක්ස්ට් වල අපි කියන්නේ network of networks කියලා. එතනම ඉන්ටර්නෙට් කියන්නේ ලෝකේ පුරා තියෙන එක එක විදිහේ නෙට්වර්ක්ස් හැමෝම එක නෙට්වර්ක් එකකට අතර ගේන එක තමයි ඉන්ටර්නෙට් එක කරන්නේ. ඒතර අපි දැන් ලොකුම නෙට්වර්ක් එක තමයි ඉන්ටර්නෙට් එකත් වයිඩ් ඒරියා නෙට්වර්ක් එක. මොකද ඔයාගේ අපසරේ ගත්ත මුළු ලෝකෙමයි තියෙනවා කොහොමද කිලෝමීටර් 30කට වඩා වැඩි. ඒතර මෙට්‍රොපොලිටන් නෙට්වර්ක්ස් කියන්නේ WAN තමයි කියන වයිඩ් ඒරියා නෙට්වර්ක්ස් තමයි. හැබැයි ඒගොල්ලන්ගේ වපසරිය 50 කිලෝමීටර්ස් වලට වඩා අඩුයි. අඩු ඒව තමයි අපි මෙට්‍රොපොලිටන් ඒරියා නෙට්වර්ක්ස් කියලා. සාමාන්‍ය එක නගරයක් එහෙම නැත්නම් එක දිස්ත්‍රික්කයක් වගේ අයිති වෙන විදියට අපි නෙට්වර්ක් එකක් හැදුවොත් අපි ඒකට කියනවා මෙට්‍රොපොලිටන් ඒරියා නෙට්වර්ක් එකක් කියලා. ඒතර මොකද මේවා අපි මේ තත්ත්වයෙන් කතා කරන්නේ මොකද මේ එක එක දේවල් වෙන එක එක ස්කේල් වලට යනකොට අපිට පාවිච්චි කරන්න වෙන ස්ට්‍රැටජිස් වෙනස්. දැන් උදාහරණයක් විදිහට අපිට ලෝකල් ඒරියා නෙට්වර්ක් එක ගත්තොත් ගොඩක් වෙලාවට ඩිවයිසස් ටිකයි එක රවුටර් එකකුයි තිබ්බම ඇති. ඒ ලෝකල් ඒරියා නෙට්වර්ක් එක මේ වගේ ගත්තොත් මේ වගේ මැද තැනක රවුටර් එකක් තිබිලා මේ වටේ තියෙන ඩිවයිසස් ටික තිබ්බනම් ඇති. එතකොට රවුටර් එකෙන් ඩිවයිස් වල ට්‍රැෆික් මේන්ටේන් කරලා ඊට රවුටර් එක වල ඉලියට ඉන්ටර්නෙට් එකට හරි කොහෙට කනෙක්ට් වෙනවා නම් එක රවුටර් එකකින් අපිට එක ඩිවයිස් එකක්ම මේන්ටේන් කරන්න පුළුවන්. හැබැයි ගොඩක් මේ ඈත පැතිකඩ පැතිරලා තියෙන අපි තුමු WAN එක අපි තමයි කැම්පස් එක වගේ අපි ගත්තා. අපි කැම්පස් එකේ තියෙන නෙට්වර්ක් එක ගත්තොත් රවුටර්ස් කිහිපයක් තියෙනවා. රවුටර්ස් කිහිපයක් ඒත් එක්කම ඒ රවුටර්ස් අතරත් ට්‍රැෆික් එක හොමාරු කරන්න තව වෙනම ස්විච් කරන වෙනම රවුටර්ස් තියෙනවා. දැන් සාමාන්‍ය ටෙලිකමියුනිකේෂන් නෙට්වර්ක් එකකට කැබිනට්ස් තියෙනවා, නෝඩ්ස් තියෙනවා. එතකොට ඒ එක එක ස්කේල් එකට යනකොට අපිට පාවිච්චි කරන්න වෙන එක එක ස්ට්‍රැටජිස් තියෙනවා. ඒ ස්ට්‍රැටජිස් ගැන කතා කරන එක තමයි අපි මූලික වශයෙන් මේ සෙක්ෂන් එකේ කරන්නේ. මොකද අපිට LAN එකක් මේන්ටේන් කරන විදියට WAN එකක් මේන්ටේන් කරන්න බෑ. MAN එකක් මේන්ටේන් කරන්න මෙට්‍රොපොලිටන් ඒරියා නෙට්වර්ක් එක මේන්ටේන් කරන්න බෑ. ඒක මොකද වයිඩ් ඒරියා නෙට්වර්ක් එක ගොඩක්ම කම්ප්ලෙක්ස්. මොකද ඒක ඇතුලේ WAN සහ මෙට්‍රොපොලිටන් කියන්නේ ලෝකල් ඒරියා නෙට්වර්ක්ස් උයි මෙට්‍රොපොලිටන් ඒරියා නෙට්වර්ක්ස් උයි ගොඩක් තියෙනවා. එතකොට මේ එක එකක මේන්ටේන් කරන්න අපි පාවිච්චි කරන මොන වගේ දේවල්ද කියන එක තමයි මේ සෙක්ෂන් එකකින් අපි බලන්නේ. ඒක මූලික වශයෙන්ම අපි ඇත්තටම කතා කරන්නේ ඇක්සස් නෙට්වර්ක් ගැන තමයි මේකේ අගාරයක්දී අපි කතා වෙන්නේ. මොකද මේ සහ පැකට් ස්විච් වෙන්නේ කොහොමද කියන එක අපි මේක ගැන පරත ගොඩක්ම ඩීප්ලි කතා කරන්නේ නැහැ. හැබැයි හැම එකකම මේ පාවිච්චි කරන බේසික් සංකල්ප ටික ස්විච් වෙන්නේ කොහොමද, ප්‍රොටෝකෝල්ස් පාවිච්චි කරන්නේ කොහොමද කියන දේවල් ගැන මේ සෙක්ෂන් එකේ කතා කරනවා. එතකොට අපිට තියෙන්නේ මූලිකම දෙක තමයි අපිට හඳුනගන්න තියෙනවා මේකේ වෙනස් වචන දෙකක් මුලින්ම. එතකොට ඕක තමයි කම්පියුටර් නෙට්වර්ක්ස් වල තියෙන ටොපොලොජිස් එකනේ ලෝකල් නෙට් එකනේ ඒගොල්ලන්ගේ ස්කේල් එක අනුව අපි වෙනස් කරන එක ලොකු දෙයක් නැහැ නේද ස්කේල් එක අනුව අපි නම් තුනක් දීලා තියෙනවා. එතකොට ඊට පස්සේ අපිට අඳුර ගන්න තියෙන මේ ස්විචින් ගැන කතා කරන්න ඉස්සෙල්ලා මම කලින් කෙනෙක් කතා කරලා සර්කිට් ස්විචින් පැකට් ස්විචින් ගැන කලින් කතා කරා. හැබැයි දැන් මෙතන අපිට කතා කරන්න තියෙනවා අපි සාමාන්‍යයෙන් අපි ඉන්ටර්නෙට් යූස් කරද්දී අපි ගන්න ලයින්ස් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ලීස් ලයින්
අනිත් එක තමයි ස්විච් නෙට්වර්ක්ස්. ඒ කියන්නේ පැකට් ස්විච් නෙට්වර්ක්ස්. පැකට් ස්විච් නෙට්වර්ක්. කෙනෙම කියනවා ෂෙයාර්ඩ් ලයින්ස්. ඒතර සාමාන්‍යයෙන් මේ ලීස් ලයින් කියනම ගන්නේ සර්වර්ස් කම්පැනි. එතකොට ලොකු නෙට්වර්ක්ස් තියෙන කම්පැනි අපි ගත්තොත් අපේ යුනිවර්සිටි එක වගේ තියෙන ලීස් ලයින් එක 2 Gbps කනෙක්ෂන්ස් තියෙන. එහෙම නැත්නම් ගොඩක් ලොකු අපාර්ට්මන්ට්ස් වලට වගේ යන්නේ ලීස් ලයින්. ඒතර ලීස් ලයින් කියන එක කියන්නේ අපි ඒක ලීස් ලයින් එක ගැන කතා කරොත් ඇත්තටම ලීස් ලයින් අපිට පබ්ලික් කෙනෙක්ට ගන්න බෑ. සාමාන්‍ය ගොඩක් එක්ස්පෙන්සිව්. ලීස් ලයින් එක කියන්නේ අපි ටෙලිකොමියුනිකේෂන් ඔපරේටර් එකෙන් කෙලින්ම පර්චේස් කරන එක ලයින් එක. ඒ කියන්නේ මෙහෙම දෙයක්. සාමාන්‍යයෙන් ගත්තොත් මෙන්න මේක ගත්තොත් මේක තියෙන අපේ මේ තියෙන අපේ ටෙලිකොමියුනිකේෂන් ඔපරේටර්. ඒතර ඒ කොමියුනිකේෂන් ඔපරේටර් එකේ ඉඳලා කෙලින්ම එක ලයින් එකක් අපේ ගෙදරට එනවා. ඒ කියන්නේ අපේ ගෙදරට එන ටෙලිෆෝන් ලයින් එක ගත්තොත් කෙලින්ම තියෙන කොහේ හරි අපේ රීජනල් ඔෆිස් එකක් ඉඳන් අපි කියනවා සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන CTO එක. එහෙම නැත්නම් රීජනල් ඔෆිස් එක. ඒ කියන්නේ එක පැත්තකට තියෙනවා සාමාන්‍ය ට්‍රැෆික් මැනේජ් කරන අනිවාර්යෙන් ඔෆිස් එක රීජනල් ඔෆිස් එක. දැන් පිළියන්දර නම් පිළියන්දර ටවුන් එකේ තියෙනවා. මොරටු වෙනම් මට මතක විදියට පොඩ රත්මලාන පැත්තට වෙන්න තියෙන්නේ. තව පානදුර පැත්තට වෙන්නත් තියෙන එක කරන එක රීජනල් ඔෆිස් එකක් තියෙනවා. ඔෆිස් එකේ ඉඳලා තනි ලයින් එකක් එනවා අපේ ගෙදරට. ඒ කියන්නේ ඒක වෙන කාටවත් දෙන්නේ අපිට විතරයි. එතකොට ලීස් ලයින් වලදී අනිවාර්යෙන් අපිට ඒ ලයින් එක සම්පූර්ණ අපිට ඩෙඩිකේට් කරලා තියෙනවා. එතකොට අපි මේ ලයින් එකේ කැපැසිටි එක 2 Mbps නම් අපි සාමාන්‍යයෙන් දැනට නම් ඇත්තටම ලීස් ලයින් කියන එක අපි ගන්න ගොඩක් කරලා ගිගාබිට්ස් රේන්ජ් එකකින්. සාමාන්‍ය මුල්ම කාලේ තමයි වගේ තිබ්බේ. දැනට තියෙන අපි රේන්ජ් එක කරලා සාමාන්‍ය ගන්න 1 Gbps කියන සාමාන්‍ය ෆයිබර් ලයින් එකක් වගේ ගත්තොත් 1 Gbps තියෙනවා. ඒතර මේක අපි කොයි වෙලාව පාවිච්චි කරලා අපිට 1 Gbps ස්පීඩ් එක ගන්න පුළුවන්. ඒක අපිට ඩෙඩිකේට් වෙලා තියෙන හැබැයි ඒ කැපැසිටි එක වෙන කෙනෙක්ට පාවිච්චි කරන්න බෑ. ඒතර ඒ වගේ එකට අපේ ලීස් ලයින් එකල මේ ගොඩක් එක්ස්පෙන්සිව්. සාමාන්‍යයෙන් ලක්ෂයක් විතර මහර ප්‍රයිසස් නම් දැන් ගොඩක් එක්ස්පෙන්සිව්. සාමාන්‍ය යූසර් කෙනෙක්ට ගන්න බෑ. එතකොට මේ වගේ තමයි ලීස් ලයින් එක කියලා කියන්නේ. එතකොට මේකේ තියෙන වැදගත්ම දේ තමයි මෙයාගේ බෑන්ඩ්විඩ්ත් එක ෆික්ස් ඕනම වෙලාවක එයාට ඔපරේට් කරන්න පුළුවන් මේ ස්පීඩ් එකෙන්. එතකොට මේකට අනික අය කරන්නේ ෆික්ස් මන්ත්ලි කොස්ට් එක. මොකද එයාට ලයින් එක ෆුලි ඩෙඩිකේට් කරලා තියෙනවා. ලොකු මුදලක් අය කරනවා. ඩේටා ලිමිට් එකක් නැහැ. මොකද මම කලින් කිව්ව මතකද මේ ලීස් ලයින් කියන එක ඇත්තටම නිකන් සර්කිට් ස්විචින් වගේ. එහෙම නෙමෙයි සර්කිට් ස්විචින් වගේ හැබැයි. ස්විචින් වගේ ඒක නෙමෙයි. සර්කිට් ස්විචින් නෙමෙයි හැබැයි ඒ වගේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ලයින් එකක් අපිට ඩෙඩිකේට් කරලා තියෙනවා. ඒක මුළු කැපැසිටිම අපිට ඩෙඩිකේට් කරලා තියෙනවා. ඒතකොට මාස පුරාවටම අපි පාවිච්චි කරන්නේ නැතත් ඒ කැපැසිටි එක අපිට වෙන්න වෙලා තියෙනවා. ඒතකොට අපි මුළු කැපැසිටි එකට මාසෙට ගෙවන්න ඕනේ. අපිට ලක්ෂ 2 ගෙවන්න තියෙන ලක්ෂ 10ද ලක්ෂ 15ද අපි ගාණ ගෙවන්න ඕනේ. හැබැයි සම්පූර්ණයෙන්ම ලයින් එක ගෙවලා අපි සාමාන්‍ය මාසෙන් පාවිච්චි නොකර තිබ්බත් අපි ගෙවන්න ඕනේ. ඒ වගේ තමයි අපි කියන්නේ ලීස් ලයින් එකක් කියලා. එතකොට මේවා ගොඩක් එක්ස්පෙන්සිව්. ඒක නිසා ඇත්තටම හැමෝටම ලීස් ලයින් එක අෆෝඩ් කරන්න බෑ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ගෙදරකට වගේ මේ ලයින් එකක් ගන්නවා නම් ලක්ෂ 10ක් 15ක් දීලා අපිට මේ වගේ ලයින් එකක් ගන්න බෑ. සහ මේ වගේ ලයින් ටිකක් දෙන්න ගියොත් එන අපි දන්නවා ලංකාවටම තියෙන ගත්තොත් මට මතක විදියට ෆයිබර් සබ්මරීන් කේබල් එකනුත් සබ්ස්ක්‍රයිබ් කරාම 4 Tbps වගේ තමයි ලංකාවට ෆයිබර් ලයින් එකක් තියෙන. ඒ කියන්නේ ෆයිබර් ග්ලෝබල් ෆයිබර් නෙට්වර්ක් එකෙන් ටෙලිකොම් එක පර්චේස් කරලා තියෙන ලයින් එක 4 Tbps. ඒ කියන්නේ ආසන්න වශයෙන් 4048ක්. 4096 Gbps මේක ඉක්වල් වෙනවා 4096යි Gbps. ඒතර හැමෝටම ලීස් වෙන්න දෙන්නේ නෙවෙයි පුද්ගල 4096කට විතරයි ඉන්ටර්කනෙක්ෂන් එක දෙන්නේ. ඒතර ඒක තමයි ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒතර ඒක නිසා මේ ලීස් ලයින් එකේ තියෙන ප්‍රශ්න තමයි එකක් කොස්ට් එක වැඩි. දෙවෙනි එක තමයි දෙන්න පුළුවන් සබ්ස්ක්‍රයිබර්ස්ලා ගන්න ලිමිටඩ්. ඒක නිසා ටෙලිෆෝන් ඔපරේටර්ස්ලා මේ ෂෙයාර්ඩ් ලයින්ස් කියන එක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ෂෙයාර්ඩ් ලයින්ස් කියන එකට මට මතක විදිහට මට හොඳ ෆොටෝ එකක් මට හම්බුණාද මම හිතන්නේ නැහැ. මට හම්බෙලා ෂෙයාර්ඩ් ලයින් එකට මට හම්බෙලා නැහැ හොඳ ෆොටෝ එකක්. මට හම්බුන්නේ නැහැ. මම ෂෙයාර්ඩ් ලයින් එක වෙන එකද කියන ෂෙයාර්ඩ් ලයින් එකේ වෙන්නේ මෙහෙම දෙයක්. ෂෙයාර්ඩ් ලයින් එකේ වෙන්නේ ටෙලිකොමියුනිකේෂන් ඔෆිස් එක කලින් මේ වගේම ඉන්නවා. ඒතර ඒගොල්ලන්ගෙන් එන ලයින් එකක් අපි ගත්තොත් රෝස පාටින් අදින්න මෙන්න මෙහෙම එන එක ලයින් එකක්. මේක හයි කැපැසිටි ලයින් එක. ඒක සාමාන්‍ය ලීස් ලයින් එකක් වගේම කැපැසිටි ලයින් එක. ආවට පස්සේ මේ වගේ තැනක සෙට් කරන ඒගොල්ලෝ කැබිනට් එක. කැබිනට් එක සෙට් කරලා මේකෙන් ඒ ලයින් එක බෙදලා දෙනවා කස්ටමර්ස්ලා. සාමාන්‍යයෙන් ෆයිබර් ලයින් එක නම් කැබිනට් එකකින් සාමාන්‍යයෙන් කස්ටමර්ස්ලා 100ක් සාමාන්‍ය මේ 1 Gbps ලයින් එක නම් කස්ටමර්ස්ලා 100කට වගේ උනත් දෙන්න පුළුවන්. 100ක් වගේ තමයි සාමාන්‍යයෙන් දෙන්නේ.
1 GB කිව්වට ගොඩක් high capacity channel එකකට 10 Gbps එක විතර high capacity channel එකකින් දෙන්නලා customers ලා 100කට වගේ දෙනවා. actual implementation එක තුල ඇත්තටම තියෙන්නේ මෙහෙම cabinet එකකින් ඇවිල්ලා මෙතනොත් තව high capacity line එකකින් මේගොල්ලෝ යන්නේ ගිහිල්ලා මෙතනින් එක node එකකින් තමයි customers ලාට දෙන්නේ. ඒතර ADSL ලා නම් සාමාන්‍යයෙන් cabinet එකකින් 1000 1500 අතර ගානකට දෙනවා. මොකද මේ ටික ගොඩක් වෙලාවට fiber මේ ටික coaxial cable or fiber. එතර coaxial cable නම් අපි දන්නවා ADSL නම් අපි දන්න වචනෙන් කිව්වොත් 10000 වගේ දෙනවා. fiber නම් සාමාන්‍යයෙන් around 100 වගේ තමයි යන්නේ. සහ මෙන්න මේ වගේ තැනක නම් ADSL නම් මේකක slots 10ක් තියෙනවා. fiber නම් slots 8යි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දැකලා දන්නා මේ වගේ සාමාන්‍ය පොඩි කළු හෝ සුදු පාට පොඩි පෙට්ටියක් සාමාන්‍යයෙන් අඩි 1.5 අඩි භාගය වගේ. fiber නම් ඊට වඩා පොඩ්ඩක් ලොකු පෙට්ටියක්. ඒකේ lines 8ක් දෙන්න පුළුවන් එක customer කෙනෙක්ට. ඉතින් මේකට විවිධ ප්‍රභේද තියෙනවා. passive switching, active කියන්නේ fiber වල active networks, passive networks කියලා જાති දෙකක් තියෙනවා. ඉතින් ඊට ගොඩක් ලොකු devices තියෙනවා. ඒව ගැන කතා කරන්න යන්නේ නැහැ. එතකොට මේවා එතන shared networks. ඒතර වෙන්නේ මේ එන line එකේ capacity එක මෙන්න මේ customers ලොක්කම share කරගන්නවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඔයගොල්ලෝ හිතන්නේ මෙතන දැන් customers ලා 1000ක් ඉඳලා එතන මෙයා capacity එක මම ගන්න C කියලා. මම ගන්න මේ එකකින් customers ලා n ගානක් දෙනවා කියලා මේ note එක අමතක කරලා දාන්න විස්තර කිරීමේ පහසුව සඳහා. ඒතර එක් customer එකට හම්බෙන bandwidth එක C බෙදීමෙන් නෙමෙයි. يعني එයාගේ අර අපි දන්නවා customers ලා internet එක පාවිච්චි කරන probability distribution එක අනුව ඒගොල්ලෝ කියනවා යම්කිසි guaranteed service එකක් තියෙනවා. වාට අපි දෙනවා මේ probability distribution එකත් එක්ක ඒගොල්ලෝ කියන quality of service කියලා එකට. සාමාන්‍ය fiber නම් දෙන්නේ 100 Mbps telecom වල. ADSL නම් around 12 Mbps වගේ තමයි දෙන්නේ. 12 10 වගේ Mbps. ඒතර ඒගොල්ලෝ කියපු ගාන තමයි guaranteed quality of service කියන එක. හැබැයි හැම වෙලාවෙම මේක හම්බෙන්නේ නැහැ. මේගොල්ලෝ සාමාන්‍යයෙන් කියන්නේ 100ට කියන්නේ guaranteed quality of service කියන්නේ 90% වගේ times වලදී මේක හම්බ වෙනවා. තව 110ක chance එකක් තියෙනවා ඊට වඩා අඩුයි. ඒ වන්දරට ඔයගොල්ලෝ experience කරලා තියෙ 4G internet use කරනවා නම් පොඩ්ඩක් රෑ peak වෙලා අපි කියනවා. සාමාන්‍ය රෑ 6 ඉඳන් රෑ 10 වගේ වෙනකන් internet speed drop එකක් එනවා. හේතුව වෙන්නේ එතකොට දැන් 4G speed දෙන්නේ මේ වගේ එකකින් නෙමෙයි. 4G speed දෙන්නේ මේ වගේ එක tower එකකින් users ලා connect කරනවා. සාමාන්‍යයෙන් around 1500ක් 2000 එක ඒ තියෙන තැන අනුව depend වෙනවා. එතකොට ඉන්නේ customers ලා බෙදලා නේ. ඔක්කොම එකපාර මේක access කරන්න ගත්තොත් speed එක drop වීමක් වෙනවා. ඒතර ඒකයි ඔය ගොඩක් වෙලාවට ඔය රෑට internet slow වෙනවා. සමහර කාට fast වෙනවා වගේ issues එන්නේ. මෙන්න මේ shared medium කතාව නිසා මේ shared line කතාව නිසා. ඒතර මේකෙදි ඇත්තටම charge වෙන්නේ usage base එක. මේක charges ඉන්නේ ගොඩක් වෙලාවට usage base or data volume used. එන අපි use කරන data ප්‍රමාණය අනුව තමයි charge කරන්නේ. අපි සාමාන්‍ය package එකක් ගත්තොත් කියන්නේ 30GB 90GB 50GB පාවිච්චි කරන data ප්‍රමාණයමත් තමයි charge කරන්නේ. මොකද මේකෙදි අපිට share dedicate කරලා තියන්නේ නැහැ line එක. අපි ඒ line එක පාවිච්චි කරන්නේ නැත්නම් වෙන net එක capacity එක use කරන්න පුළුවන්. ඒතර මේක තමයි මේ වගේ වෙන packet switching networks වල architecture එක ඕක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් use කරන්නේ ඕක. ඒක lease line සහ මේක ගොඩක් වෙලාවට shared lines. ඒතර මේ packet switching මේ වගේ පාවිච්චි කරන තැන packet switching කියන එක. ඒතර කොහොමද මේ packet switching network implement කරන්න කියන එක අපි ඊළඟට බලමු. සාමාන්‍යයෙන් මේ slide වලින් දීලා තියෙනවා මේ ගොඩක් මේවා කොහොමද lease line එකෙන් පාවිච්චි වෙන්නේ කියලා පොඩ්ඩක් ඒක චුට්ටක් කියවගන්න users එහෙම. ඒක ගැන මම ලොකුට කියන්නේ නැහැ. දැනට චුට්ටක් නිකන් users එක තුනක් දැනගත්තම සාමාන්‍යයෙන් lease line නම් දැනට ගොඩක් වෙලාට පාවිච්චි වෙන්නේ telecommunication networks වලට සහ මම හිතන්නේ IPTV වලට පාවිච්චි වෙන්නේ නැහැ. ඒ කියන්නේ IPTV වලට සාමාන්‍යයෙන් පාවිච්චි ඉස්සර පාවිච්චි කරලා lease line කියන එක දැන් එහෙම ලොකුවටම පාවිච්චි කරන IPTV කෙනකට සාමාන්‍යයෙන් මම හිතන්නේ ඒගොල්ලෝ lease line එක පාවිච්චි කරනවා යම්කිසි 2 Mbps වගේ bandwidth එක dedicate කරලා තියෙනවා IPTV වලට. මොකද ඔක්කොම එක වෙලාවට TV බලන්න ගත්තොත් ඒගොල්ලන්ගේ IPTV කියන එක ඒගොල්ලෝ මේන්ටේන් කරන්න ඕන නිසා. හරියටම දන්නේ නැහැ මම හිතන්නේ ඒක අර පොඩ්ඩක් දැන් නැතින hybrid version එක කියන අර lease line සහ packet switching කියන එක mix එකකින් අර internet connection එක ඒගොල්ලෝ shared දීලා IPTV වගේ එකක් ගොඩක් වෙලාවට lease line type එකට දෙන්න වෙනවා. හැමදෙස්සෙම bandwidth එක dedicate කරලා තියන්න වෙනවා. මොකද එහෙම නැති වුණොත් වෙන්නේ සමහරකට TV බලන්න බැරි වෙනවා. එහෙම වුණොත් customer unsatisfactory level එකට යන්න බලමු. මොකද 8 වගේ වෙලාවකටත් හැමෝම TV බලන්න වෙලාව. ඒතර ඒ වගේ වෙලාවට ඒගොල්ලෝ collect service එක maintain කරන්න ඕනේ. ඒතර ඒකට මම හිතන්නේ ඒගොල්ලෝ bandwidth එක share කරලා තියෙනවා ඇති. ඒක මම හරියටම දන්නේ නැහැ. ඒක නිසා දැනට මතක තියාගන්න. types දෙකයි තියෙන. එකක් තමයි සම්පූර්ණ bandwidth එකම dedicate කරන්න පුළුවන්. නැත්නම් ඒක ලොකු bandwidth ඇත්තන channel එකක් share කරලා dedicate කරන්න පුළුවන්. එතකොට packet switching කියන එක වෙන්නේ මෙහෙම දෙයක්. packet switching කියන එක වෙන්නේ අපි හිතමු මෙහෙම තියෙන telecommunication network එකක්. මම නිකන්
සාධාරණ විදියට මම දින්න නෙට්වර්ක් එකක් තියෙනවා. එතකොට මෙතන තියෙනවා මගේ ඩිවයිස් එක. ඩිවයිස් A කෙනෙක් කෙනා, මෙතන ඉන්න මගේ ඩිවයිස් B කෙනෙක් කෙනා. මට ඕනේ A සහ B අතර කමියුනිකේට් කරන්න. එතකොට වෙන්නේ මේ කමියුනිකේට් කරන මෙසේජ් එක සම්පූර්ණ මෙසේජ් එක මම කඩනවා පැකට්ස් වලට. චූටි කොටස් වලට කඩනවා. කඩලි වෙලා කරනවා මම මෙයාට යවනවා. මෙයාට යවුවම කරන්නේ ඒ හැම කොටසම මෙයාට එනවා. හැබැයි එන්නේ එකම පාරක නෙමෙයි. ඒ කියන්නේ එකකට පුළුවන් ගිහිල්ලා මෙහෙම එන්න. සාමාන්‍යයෙන් අද ඉන්ටර්නෙට් එකේ වෙන්නේ මේක පැකට් එක මෙහෙම එන්න පුළුවන්, අනිත් පැකට් එක මේ පාරෙන් එන්න පුළුවන්, අනිත් පැකට් එක මේ පාරෙන් එන්න පුළුවන්. සහ එන්නේ පිළිවෙලටත් මෙයා යවුවේ අපි හිතමු 1 1 2 3 4 5 කියලා. මෙයාට එන්නේ සමහරකට 2 1 4 3 5 එහෙම වෙන්නත් පුළුවන්. එතකොට රිසීව් එකේදී ආයි පැකට් ටික ඕඩර් කරලා හදා ගන්න ඕන. එතකොට පැකට් ස්විච් නෙට්වර්ක් එක තමයි බේසික් ආකටෙක්චර් එක. හැබැයි සමහරක් ඒවා තියෙනවා අපි වර්චුවල් සර්කිට් එක නෙවෙයි ෆිසිකල් සර්කිට් එක ඩෙඩිකේට් කරන්න නැතුව කමියුනිකේෂන් වෙන වෙලාවට විතරක් එයා මේ ලයින් එක ඩෙඩිකේට් කරගන්නවා. ඒ වෙලාවට විතරක් යම්කිසි කැපැසිටි එකකින් කරලා ඒක ත්‍රූ පැකට් එක යවනවා. පැකට් එක ඉවර වෙනවා. يعني යම්කිසි ඩේටා එකකට එයාගේ ට්‍රාන්ස්මිෂන් එක කරගන්නවා ඒ වර්චුවල් සර්කිට් එකෙන්. ඒ වගේ එකකට අපි කියනවා කනෙක්ෂන් ඔරියන්ටඩ්. ඒ කියන්නේ කමියුනිකේෂන් කරන වෙලාවට විතරක් එයා කනෙක්ෂන් එක එස්ටැබ්ලිෂ් කරගන්නවා. වර්චුවල් සර්කිට් එක ක්‍රියේට් කරගෙන බෑන්ඩ්විඩ්ත් එක ඩෙඩිකේට් කරන් තියන් ඉන්නවා කමියුනිකේට් කරන වෙලාවට විතරක්. හැබැයි අනිත් වෙලාවට එයා ඒක කමියුනිකේට් කරගත්ත ඉවරෙච්ච ගමන් ලයින් එක රිලීස් කරනවා. ඒතර වෙන එකකට පාවිච්චි කරන්න පුළුවන් කරන්නේ නැති වෙලාවට. ඒක ඇත්තටම නිකන් හයිබ්‍රිඩ් වගේ කෙනට. එක වෙලාවකට රිලීස් වෙනවා. ඒ කමියුනිකේට් කරන වෙලාවට බෑන්ඩ්විඩ්ත් එක ඩෙඩිකේට් කරන් ඉන්නවා. අනිත් වෙලාවට ඩෙඩිකේට් කරන්නේ නැහැ. එතකොට අනිත් එක තමයි කෙලින්ම ඒකට කිසිම බෑන්ඩ් ඩෙඩිකේට් කරගන්නේ නැහැ. කෙලින්ම එකනේ ඒ වෙලාවේ available bandwidth එක අනුව instantaneously available bandwidth එකත් එක්ක එයා transmit කරගන්න. ඒ වගේ ඒකට අපි කියන connectionless කියලා. සාමාන්‍යයෙන් අද පාවිච්චි කරන TCP IP එකේම මට මතක විදිහට connectionless. මොකද IP එකේ එම band එම line එක maintain කරලා තියාගන්න නැහැ. අපි network එක through යවන අතර packet losses එහෙම මොකක්ද වෙන්න පුළුවන්. හැබැයි satisfactory quality of service එක maintain කරනවා. ඒක තමයි බේසික්ම අයිඩියා එක පැකට් ස්විච් වල. එතකොට මේ පැකට් ස්විච් වල තියෙන ලොකු ඩේටා එකක් යම්කිසි පැකට් වලට කඩලා ඒ පැකට් එක පිළිවෙලකට ඒගොල්ලෝ නෙට්වර්ක් එකට යවනවා. එතන නෙට්වර්ක් එකෙන් එක එක ඒ කියන්නේ මේ නෙට්වර්ක් එක පැකට් එක යවද්දී ඕන ඔක්කොම ටික එක පීරියඩ් ඩෙඩිකේට් කරලා යවන්නත් පුළුවන්. නැත්නම් වෙන වෙනම ලයින්ස් වල යවන්නත් පුළුවන්. ඒක නෙට්වර්ක් එකටයි තියෙන්නේ. හැබැයි අන්තිමට රිසීව් එකේදී පැකට් එක ඔක්කොම ගන්න පුළුවන්. ඒතර ඕක තමයි පැකට් ස්විචින් වල මේන්ම අයිඩියා එක. එතන මේ පැකට් ස්විචින් කරන අපිට ආකාර කිහිපයක් අපිට ඉගෙන ගන්න තියෙනවා. එකක් තමයි X225 අපිට ඉගෙන ගන්න තියෙනවා X225 අනිත් එක ෆ්‍රේම් ලිරි. අනිත් එක අපිට ඉගෙන ගන්න තියෙනවා ATM. එතකොට AT එතන මේක අපි X225 කෙනෙක් ගත්තොත් එතන මේකෙදි වෙන්නේ මේක මුල්ම දවස්වල ආපු එකක්. එතකොට මුල්ම දවස්වල ආපු එකක් පස්සේ මේකේ data rate එහෙම ගොඩක් අඩුයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 64 kbps වගේ kb kilobytes per second වගේ kilobits per second. ඊට පස්සේ ගොඩක් මේක වියදම් වැඩි. ඒ කියන්නේ මුල්ම කාලේ ආපු පැකට් ස්විච් එක. ඒතර ඒ ඔයාගේ frame sizes ගොඩක් වැඩි, latency එක වැඩි. ඒ කියන්නේ මේක frame size එක අපි කඩනකොට frame sizes ගොඩක් ලොකුයි. ගොඩක් ලොකු වුණාට පස්සේ processing time එක වැඩි, ඒක ගොඩක් ඒ නිසා ගොඩක් inefficient. ඒක නිසා මේක එච්චර පාවිච්චි කරේ නැහැ. ඒතර frame relay එක කියන්නේ මම frame relay ගැන පොඩ්ඩක් විස්තර කරන්නම්. X225 එක එච්චර විස්තර නැහැ මුල්ම කාලේ ආපු එක නිසා. frame relay එක කියන්නේ මෙහෙම දෙයක්. අර මම කලින් කිව්වා වගේ එකක්. මේක සාමාන්‍යයෙන් cloud එකකින් දක්වලා තියෙන්නේ අපේ network එක. ඒතර frame relay එකෙන් වෙන්නේ මෙයාට අපි තමයි regional office එකේ ඉඳන් මෙයා device එක කියලා ගන්නවා. මෙතනට මෙයාට communicate කරන්න ඕනේ මෙන්න මේ network එක through. මේ cloud එකකින් දක්වලා තියෙන නැත්නම් නිකන් network එක. ඒතර එයා කරන්නේ මුලින්ම virtual path එකක් create කරගන්න මේ network එක through ඒ frame relay network එක through එයාගේ අනිත් end එකට. කරගෙන ඒ virtual link එක through communication එක එයා කරගන්නවා. packet switching through කියන්නේ. එතකොට ඒ nodes අතර ඒ packet ටික යන්නේ packet wise බෙදලා තමයි යන්නේ. එතකොට ඒ virtual circuit එක through එයා මේ transmission එක කරගන්නකොට පාවිච්චි කරන packet switching algorithm එක. ඒතර ඒ කියන්නේ ඔක්කොම ටික එකම path එකේ යන්නේ. සහ virtual circuit එක create කරගෙන ඒතර මෙයා frame relay කියන connection oriented. සහ එකම දේ මෙයාගේ මොකද්ද frame relay කියන එකේ වෙන්නේ line එකට dedicate කරගෙන
දෙපැත්තට යවන එක. ඒතර මේක එක විදියක් ෆ්‍රේම් ලේයර් නෙට්වර්ක්. ඒක ෆ්‍රේම් ලේයර් නෙට්වර්ක් එකක් අපිට මේ පැකට් ස්විචින් එක එස්ටැබ්ලිෂ් කරන්න පුළුවන් ෆ්‍රේම් ලේයර් එකක් විදියට. ඒතර ඕක ඒක නැත්නම් හැම ලොකුවට නැහැ අපිට අඳුර ගැනීමක් විතරයි තියෙන්නේ. හැබැයි මේක ප්‍රශ්න තියෙන්නේ මේකෙත් අර ප්‍රශ්නෙම තියෙනවා. මොකද මෙයා virtual circuit එක create කරගන්න නිසා මෙයාගේ frame size එකම ගොඩක් ලොකුයි. ඊට පස්සේ frame delay එක වැඩි. කියන්නේ එක එක node වලදී අපි දන්නවා මේ cloud එකක් ඇතුලේ තියෙන ඇත්තට මෙන්න මේ වගේ network එකක්. මම කලින් ඇන්දා වගේ මෙන්න මේ වගේ network එකක්. ඒතර මේ node එකකදී මෙයා මෙතනින් ආවට virtual circuit එක create කරගත්තට පස්සේ මේ node එක හරහා යන තව circuits තියෙන්න පුළුවන් ඕන තරම්. එතකොට ඒන packet එක process කරලා එයා අනිත් node එකට forward කරන එක ගොඩක් late. ඒ කියන්නේ ඒක delay wise latency එකට ගොඩක් වැඩි frame delay වල. ඒත් එක්කම X285 වල ඒක කොහොමද වැඩි? ගොඩක් වැඩි. ඒක නිසා මේක suitable නැහැ මේ දෙන්නම voice video වගේ real time communication වලට. මොකද real time communication වල latency එකක් આવත් buffering එන්න බලා. අපි call එකක් ගන්න නැති latency එකක් આવත් අපි කියලා ටික වෙලාවකින් අනිත් මනුස්සයට එන්නේ. ඒ මනුස්සයා කියලා තව ටික වෙලාවකින් අපිට එන්නේ. එතකොට ඒ වගේ communication එක මේක suitable නැහැ. ඒක නිසා ඔය දේවල් මගහරව ගන්න තමයි ATM කියන එක එන්නේ. ATM කියන එක අපි ගත්තොත් මම හිතන්නේ ATM කියන එක මට හම්බුණාද දන්නේ නැහැ. නෑ මම දන්න තරමට ATM එකක් හම්බෙලා නැහැ. ඒතර ATM එක කියන එක කරන්නේ මෙහෙම දෙයක්. ATM එක කියන එකේ කරන්නේ මෙහෙම දෙයක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ චූටි ඒගොල්ලෝ data break කරනවා පොඩි size එකකට. ඒ කියන්නේ ATM වලදී අපි කියන්නේ packet එකකට cell එකක් කියලා. ඒතර මෙහෙම header එකක් තියෙනවා. data ටික මෙහෙම තියෙනවා. එතන මොකද වෙන්නේ? මේ cell එක size එක ඇත්තටම bytes 53ක්. ඒතර ATM වලදී කරන්නේ මේගොල්ලෝ කෙලින්ම පොඩි මේ වගේ පොඩි cells එක data පොඩි cells වලට කඩලා transmit කරනවා. එතකොට මේ හැම cell එකක්ම uniform size එකනේ. size එක වෙනස් වෙන්නේ නැහැ. ඒත් එක්කම මේ කට්ටිය පාවිච්චි කරද්දී මේ කට්ටියට එක data use කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි මේගොල්ලෝ යවනකොට මේක එක path එකකට එක path වලින් යන්න පුළුවන්. ඒ කියන්නේ කලින් වගේම එක path එකක යන්න නැතුව path කීපයකින් යන්න උන පුළුවන්. එක packet එකකට දාලා route එක කරගෙන අනිත් traffic එක තව path එකකින් ගිහලා multiple path use කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් flexible ATM කියන එක. ඒත් එක්කම මේවා මේ ATM කියන ගොඩක් useful voice data කියන ඕන application එකකට මෙයා suitable වෙනවා. මොකද මෙයාගේ තියෙන මේ පොඩි frame size එකයි ඒ delay එක අඩු එක සහ මෙයාට ගොඩක් මෙයාව customize කරගන්න පුළුවන්. එතකොට මේ මෙයාව ගොඩක් අපිට මේ customize කරගන්න පුළුවන් නිසා මෙයා මේ වගේ ගොඩක් wide range of application වලට use කරගන්නට පුළුවන්. ඒත් එක්කම මේ ATM එකේ frame structure එක අපි side වල දීලා දෙන එක ඇත්තට ලොකුවටම ඕන වෙන්නේ නැහැ. ඔක පොඩ්ඩක් බලගන්න. ඒතර යාගේ වැදගත් දේවල් දෙකක් තියෙන එකක් තමයි virtual path identifier, virtual circuit identifier කියලා. ඒ කියන්නේ virtual circuit එක create කරගන්න මේ සමහරක් වෙලාවට මේ virtual circuit එකක් හෝ කීපයක් create කරගන්නවා. සහ ඊට පස්සේ ඒ virtual circuit එක ඇතුලේ මෙයා එක packet එකකට path එකක් create කරනවා. ඒතර ඒ මෙයා create කරන virtual circuit එක මොකද්ද? මෙයා මේ ඒ packet එක ගැන virtual path එක මොකද්ද කියන එක අඳුර ගන්න තමයි frame එකේ අදාළ headers තියෙන්නේ. අනිත් එක තමයි ATM එක unreliable. ඒ කියන්නේ ඒ කියන්නේ මේ ATM කියන එකේ error correction එහෙම ලොකුවටම කරන්නේ නැහැ. එතකොට ඒ කියන්නේ frame කියන්නේ මෙතන ATM එකේදී frame relay වලත් මම හිතන්නේ මොකද කලින් හැම එකේදීම ගොඩක් වෙලාවට මේ වගේ දේවල් වල error correction කියන එක ලොකුවටම check වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ හැම එකේදීම හිතනවා network layer එක reliable කියලා. එතකොට මේගොල්ලෝ ගොඩක් වෙලාවට මේවා address කරන හදන issue එක end to end delivery. ඒතර ATM කියන එකත් අර වගේම කරලා අපිට ගන්න පුළුවන්. ඒතර මේ පොඩි switching time නිසා voice and data වලට මේගොල්ලෝ suitable කියලා අපිට ගන්න පුළුවන්. ඒත් එක්කම මේ ලොකුම වෙනස තමයි මේ තුන් දෙනාගේම මෙයාගේ data පොඩි cells වලට කඩනවා packets කියලා. සහ ගොඩක් මෙයාගේ මේ node delay එක අඩුයි. ඒ කියන්නේ මෙන්න මෙයාගේ node එකකින් switch වෙන time එක අඩුයි. කියන්නේ මොකද packet එක පොඩි නිසා ටක් ගාලා process කරලා forward කරන්න පුළුවන්. ඒතර ඒක තමයි ATM වල තියෙන මූලිකම වෙනස්කම් ටික. ඊට තව තියෙනවා IP කෙනෙක් ඉන්ටර්නෙට් වල යූස් කරන්නේ IP forwarding. එතන ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපි දැනට තියෙන මේ තුන විතරයි. දාලා හඳුනා ගැනීමක් විතර අපිට මේ තුනේ කරන්න තියෙනවා. එතකොට වැදගත්ම දේ එතන නෙමෙයි. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ දැන් මෙතන ATM frame relay ඊට පස්සේ තව අපි කරා X225 ඒ වගේ ගොඩක් packet switching networks. ඒ කියන්නේ මේකේ තියෙනවා frame relay අපි ඉගෙන ගත්තා.
ඊට පස්සේ ATM ඉගෙන ගත්තා. ඊට පස්සේ X225 ඉගෙන ගත්තා. ඊට පස්සේ තව ගොඩක් මේ විදිහට අපිට කියන්න බලා පැකට් ස්විචින් නෙට්වර්ක්ස් වල තියෙන ප්‍රොටෝකෝල්ස් තියෙනවා. කියන්නේ එක එක විදිහට අපි ගොඩක් වෙලාවට අපි ගත්තොත් දැනට කියන්නේ සෑහෙන දුරට ප්‍රොටෝකෝල්ස් තියෙනවා. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ එක එක නෙට්වර්ක්ස් එක එක ප්‍රොටෝකෝල්ස් යූස් කරන්න පුළුවන්. එතකොට ඒ නෙට්වර්ක් ඉන්ටර්කනෙක්ට් කරනකොට අපිට ප්‍රශ්නයක් එන්න බලන්න කොහොමද එක එක ප්‍රොටෝකෝල්ස් යූස් කරන එක නේද එක එක මේ වගේ නෙට්වර්ක් ප්‍රොටෝකෝල්ස් යූස් කරන ඩේටා ලින්ක් එකේ එක එක ප්‍රොටෝකෝල්ස් යූස් කරන දේවල් කොහොමද මේගොල්ලෝ පාවිච්චි කරන්නේ නෙට්වර්ක් ලේකේදී. ඒතර එතන ඔය ප්‍රශ්නේ මම අහනවා මොකද එක එක නෙට්වර්ක් ලේකේ එක එක නෙට්වර්ක් ලේක අපි තමයි IP ප්‍රොටෝකෝල් එකක් තියෙනවා දෙපැත්තේ වෙනම තියෙනවා. ඒතර මේගොල්ලෝ දෙපැත්තේ වෙන වෙන ප්‍රොටෝකෝල් යූස් කරන එක නේ අපි තුමු දැන් මෙතන එක ඩිවයිස් එකක් ඉන්නවා. මෙයා මෙතනින් දැන් ගන්න මෙයා එක ප්‍රොටෝකෝල් සෙට් එකක් පාවිච්චි කරනවා. මෙයා මෙතනින් දැන් ගන්න තව ප්‍රොටෝකෝල් සෙට් එකක් පාවිච්චි කරනවා. ඒතර කියන්නේ ප්‍රශ්නය මොකද? ඒතර මෙතනින් දැන් මෙතන ප්‍රොටෝකෝල් කන්වර්ෂන් එකක් හැම කරන්න කියලා සෑහෙන ලොකු දෙයක් අපිට කරන්න වෙනවා. අපි normal default විදිහට කරන්න කිව්වා. ඔය අපස්ථාවේ